ओम शांति। दिदहासितुने जूली मासन दिन उदयसन मुरली बाग दादा मधुबन मुरली सारय सुमिहिरी दारुवनी पियाव सिहिकरान लोकय वेनुवेन करना योगा दानय वन्नी मेम स्मरणयाय मेमगे लोकय पारिशुद्धत्वयट पत्वन अतर ओबगे बोट्टुव एगोडवनु अत अद बाबागे प्रश्नय अवसान मोहतेदी बाप दादा विसिन्म रेक बला गणेन्नी कुमन दरुवन्वद बाबागे पिलितुर एक दीर्घ कालयतिस्से कटुमल बवट पत्करवीमे सेवये निरत वी सिटी दरुवन् हा पियागे सहायकयन् वशयेन सिटी अयव अवसन् मोहतेदी पिया हुंदिन रेक बला गनु अत बाबा कियनवा मम मट सहयोगे दक्कु एम दरुवन्ट लक्षण लक्षण सिद्धियें पेन्वमिन ओहुन्व विनोद करवनवा अवसान मोहत ओहुन्ट इतामत विनोद जनक देयक वन अतर दिगटम दर्शन दकमिन सिटिनु अत अंक देख एकमेक पियाट मिसक वेन किसिम केनेक्ट आयति नोवीमे पाडम होंदिन तमा तुलट धारणय करगत अयटद पियागे उदव्व लबेनु अत अद बाबागे गीतय ओहो आदरवंतयानेनी पेमिन मा हमुवन्न ओम शांति। आदरवंतयाहा आदरवंतियान एकमेक आदरवंतेका आदरवंतियान गणनावक् सैम आदरवंतियाक्म कथा करान्नी एकमेक आदरवंतयाटाय भक्तिवंतेन गणनावक् ओहुट कथा करति कुमटद कुमारी केनेक् तमागे आदरवंतयाट कथा करनवा पेमिनमा मुनगेसेन्न कुमकटद सतुटट सतुट संधा जीवित गनीमक् सिदुवेनवा कोहुम नमुत दरुवन्वन ओब दैन दन्नवा मे दैन रावणगे राज्यवल निसा तमन्ट आदरवंतयेगेन सतुटक् लबेन्न बेरि बव रावणगे राज्य तुल किसीम सतुटक् तिबिय नोहकि सैम आदरवंतयेक्म सिटिन्ने दुख सहित कुटियेयि मेन्न मे निसा तमयि ओहुन् सैम केनेक्म कन्न लव करमिन् खै गसन्ने दुखिन् तोर वुनु कुटिये सिटिना किसीम केनेक् कन्न लव करन्ने नहै ओबट किसीम वेदनावक् असतुटक् तिबुने नतिनम् ऐ कन्न लव करमिन् खै गसन्ने दुखेदी आदरवंतयाव सिहि करनवा नमुत् ओबेम आदरवंतयाव सिहि कल सैनिकिन्म कल्प भागयकटम ओहुव सिहि किरीमट सिदु नोवन अयुरिन् ओब निदहस् वेनवा इथामत्म मिहिरि इथामत्म आदरणीयम केना वन्नी एकमेक उत्तरीतर पियायि उत्तरीतर जीवात्मयायि किया ओब दैन दन्नवा ओहु तमयि इहलम इहल केना एमेन्न इथामत् उसस् केना मेहि सिटिना किसिम मनुष्येक्ट कियन्न बैहै तमन् तमयि उसस्म उसस्म केना कियला ओहुन् कियन्ने देवियान् सर्वव्याप्ति कियलायि एमेन्म शिवोऽहम् कियात् कियनवा एसेनम् ओहुन् अन् सैमटम वडा
උසස් කෙනෙක් විය යුතුයි. සංඥාසීන් අතරින් පවා ඇතැම් සංඥාසීන් උසස් සංඥාසීන් ඉදිරියේ වැඳ වැටෙනවා. කොහොම නමුත් සෑම දිනාගීම ඉහළම ආදරය දිනාගත් කෙනා වශයෙන් සිහිපත් කෙරෙන්නේ එකම එක උත්තරීතර පියායි. උත්තරීතර ජීවාත්මයයි. සෑම කෙනෙක්ම ඔහුව සිහි කරනවා. ඒ අනිවාර්යයෙන්ම සතට සඳහායි. මහත් දුකක් ඇති විට ආදරවන්තයන් දැඩිසේ ඔහුව සිහි කරනවා. දරුවන් වන ඔබ තවමත් එතරම් විශාල ආකාරයේ දුකක් විඳ නැහැ. තව දුක් කරදර රාශියක් එන්න තිබෙනවා. ඔබ කාට කතා කළත් ඔහුන් පැමිණේවි. පියා පැමිණෙනවා. පියාට අයිතිවීමෙන් ඔබට එක් තප්පරයකින් සතුටේ උරුමය හිමි වෙනවා. තමන් දැන් පියාගේ ඔඩොක්කුව මතට පැමිණ සිටිනවා යන විශ්වාසය ඔබ තුළ තිබිය යුතුයි. ඔබ එක් තප්පරයකින් ජීවන මුක්තිය ලබා තිබෙනවා. දරුවෙක් ඉපදුණු විට ඔහු ඔඩොක්කුවට පැනගෙන එන විට මේ තමාගේ උරුමකරුවෙක් යන විශ්වාසය ඔබ තුළ ගොඩ නැගෙනවා. ඒකායන මොහෝ අසීමිත පියායි. ඔබ දැන් ඉතාමත් හොඳින් ඔහුව හඳුනාගෙන තිබෙනවා. ඔහුව හඳුනා ගැනීමේ කිසිම අපහසුතාවයක් නැහැ. දරුවන් රාශියක් සිටිනවා. දරුවා පියාව පෙන්වනා බව සඳහන් කර තිබෙනවා. කිසිම කෙනෙක් කිසිම දෙයක් කියන්න අවශ්‍ය නැහැ. බ්‍රහ්ම කුමාරයන් හා කුමාරියන් ගණනාවක් සිටිනවා. පරමාත්ම දෙවියන්ට අමතරව වෙන කිසිම කෙනෙක්ට දරුවන් ගණනාවක් නැහැ. ක්‍රිෂ්ණා දිව්‍යමය ගුණධර්ම ඇති මිනිසෙක්. මිනිසෙක්ට එතරම් දරුවන් ලැබෙන්න බැහැ. තමන් ශිවබාබාගේ දරුවන් බව ඔබ දන්නවා. කිසිම මිනිසෙක්ට මෙතරම් දරුවන් ප්‍රමාණයක් ඇත්තේ නැහැ කියා ඔබට කිව හැකියි. බ්‍රහ්ම කුමාරයන් ගණනාවක් සිටිනවා. ප්‍රජාපිතා බ්‍රහ්මාගේ ගුණද ගායනා කර තිබෙනවා. මිනිසුන් ත්‍රිකාල දර්ශී උත්තරීතර ජීවාත්මය සිහි කරනවා. එතරම් දරුවන් රාශියක් සිටිය හැක්කේ පරමාත්ම දෙවියන්ට පමණයි. ඉතින් එම අශාරීරික ඒකායන කෙනා ශාරීරික ස්වරූපයකින් පැමිණී විට පමණයි ඔහු ඔබව අරගන්නේ. ඔහුට ශරීරයක් තිබුණේ නැතිනම් කොහොමද ඔබව තමා ළඟට ගන්නේ? ඔබ දැන් දෙවියන්ගේ ඔඩොක්කුව මතට පැමිණ සිටිනවා. ඔහුම පමණයි ආදරවන්තයා වන්නේ කියා ඔබ දන්නවා. ඒකායන ඔහු තමයි ඉතාමත් මිහිරි මහා ආදරණීයම කෙනා වන්නේ. ඔබ ආදරය කරන ඒකායන කෙනා ආදරවන්තයා වශයෙන් හඳුන්වනවා. සත්‍යයේදී ආදරවන්තයින් වන අප මහත් සතුටක් ලබන්නේ ඉහළම ඉහළ ඒකායන ආදරවන්තයාගෙන් වන බව අපි දැන් දන්නවා. අපි දැන් ඔහු ඉදිරියේම අසුන්ගෙන සිටින්නෙමු. භක්ති මාර්ගයේදී රාමාගේ නම නිසා මිනිසුන්ට ඉතාමත් පහසුවෙන් එගොඩ වී යා හැකි කියා කියනවා. මෙන්න මේ නිසා තමයි ඔවුන් රාමා රාමා කිය කියා කෑගසන්නේ. ඔවුන් ගංගා නදිය පාරිශුද්ධ කරුවා කියා සැලකුවා වගේ තමයි
මිනිස්සු එහි ගොස් කොළයක් මත කුඩා මැටි පහනක් දල්වනවා. සාගරයේ මැදින් කෘෂ්ණා බෝ කොළයක පාවීන ආකාරය පෙන්වා දී තිබෙනාසේ කොළයක් මත මිනිස්සු පහනක් දල්වනවා. ජීවාත්මයත් පහනකි. මිනිසුන්ට සම්පූර්ණ ඥානය නැහැ. ඔවුන්ට එය හුදෙක් සිරිතක් පමණයි. පහනක් දල්වා මිනිස්සු ජීවාත්මය ඉතිරි වෙනවා කියා විශ්වාස කරනවා. උත්තරීතර පියා උත්තරීතර ජීවාත්මය තමාව ඉතිර කරවන තොටියා වශයෙන් සැලකෙනවා. ඔහු ඔබව විෂ සාගරයෙන් එහාට ගෙන යනවා. ඒ මිනිසුන් මේ අසා තිබෙන නිසා එවන් සිරිතක් නිර්මාණය කර තිබෙනවා. පියා ජීවාත්මයන්ගේ පහන් දල්වනවා. මේ සෑම දෙයක්ම සංකේතාත්මකයි. ජීවාත්මය මෙම ශරීරය අතහැර දමා උත්තරීතර දනම්ව වෙත යා යුතුයි. ජීවාත්මය අවිද්‍යාවේ සාගරයෙන් වෙනම පැත්තකට පිහිනා යන බව ඔබ දන්නවා. පරම පියාම පමණයි සැබෑ තොටියා වන්නේ. ගංගාවන් වලට තොටියා යන නම දෙන්න බැහැ. ඔහු බොහෝ දෙනෙක්ව තමා සමගම අනිත් පැත්තට ගෙන යනවා. මිනිස්සු ඔහුට නම් රාශියක් දී තිබෙනවා. කොහොම නමුත් ඔහු ඔබව බෝට්ටුවක නැතිනම් නැවක තබා ගෙන යනවා කියා දෙයක් සිදුවන්නේ නැහැ. තමන් ස්මරණේ නම් වූ වන්දනාවේ යන්නේ කෙසේද කියා දරුවන් වන ඔබ දන්නවා. ඔබගේ කටින් රාමා රාමා කියා කියන්න අවශ්‍ය නැහැ. මිනිස්සු කියනවා රාමා රාමා කියා කියන්න කියලා. තමන්ෙම නම දානය කරනවා කියා ඔහුන් විශ්වාස කරනවා. පියා ඔබට අවිනාශී ඥානයේ මිනුතු දානය කරනවා. ඔහු කියනවා ආදරණීය මිහිරි ජීවාත්මයනි, ඔබගේ පියාවන මා සිහි කරන්න. පියා පිළිබඳ වූ මෙම සිහිකිරීම ලෝකය වෙනුවෙන් කරන යෝගා දානයක් වශයෙන් හඳුන්වනවා. ශිව බාබාව සිහි කරන්න. ඇත්තෙන්ම කියනවා නම් මිනිස්සු උත්තරීතර පියාට උත්තරීතර ජීවාත්මයට රාමා කියා කියනවා. නමුත් පසුව නැවතත් රාමා රජු රඝුකුලයේ අධිපතියයි කියා කියනවා. දරුවන් වන ඔබ දැන් නාටකය ගැන දන්නවා. සත්‍යව කාලයේ පටන් පැමිණියේ කවුද, ඔවුන් නැවත පැමිණින්නේ කෙසේද කියා ඔබ දන්නවා. සිදුවන සෑම දෙයක්ම නාටකය අනුව සිදුවේ. පියාට පිළිගන්වන ආහාරය ආදිය පිළිගැන්වූ විට එවැනි දේද සිදුවන්නේ නාටකයට අනුවයි. කිසිම දෙයක් අලුත් දෙයක් නොවේ. ඔබ නොමැති නිරීක්ෂකයෙක් ලෙස ඒ දෙස බලා සිටිනවා. සෑම කෙනෙක්ම නළුවෙකි. සෑම කෙනෙක්ම තම තමන්ගේ චරිතයේ රඟපා සතුටේ නිවහන වෙත යන බව ඔබ දන්නවා. කෙනෙක් මියගිය විට එම මියගිය පුද්ගලයා ස්වර්ගස්ත වුණා කියා මිනිස්සු කියනවා. තමන් ස්වර්ගී නේවාසිකයින් බවට පත්වීමට උත්සාහ දරනා බව ඔබ දන්නවා. මිනිස්සු මෙහෙන් පිට වී ගොස් කාශීවල ජීවත් වෙනවා. ගංගා නම් නදිය අසබඩ ජීවත් වෙනවා. එහි ශිව දේවාලයක් තබාගෙන
සෑම විටම ඔහුව සිහි කරනවා. ගංගා නදියත් ශිවාවත් ඔවුන් ප්‍රශංසාවට ලක් කරවනවා. කිසිම කෙනෙක් ගංගා නදියේ බිලිවීමට යන්නේ නැහැ. ඇත්තෙන්ම පාරිශුද්ධ කරුවා වන්නේ ශිවාම පමණයි. මේ රහසක් එහි ශිව දේවාලයක් තිබෙනවා. මීට පෙර මිනිස්සු එක්ලිනක් තබාගෙන ශිවා වෙනුවෙන් බිලිවෙන සිරිතක් තිබුණා. බරණැස සිටින අයටත් ඔබට ඥානය දිය හැකියි. ඔබ මෙහාට වී සිටින අතර ගංගා නදියත් ශිව දේවාලයකුත් තිබෙනවා කියා ඔහුන්ට කියන්න. ඉතින් ඇයි ශිවා වෙනුවෙන් කියා ගංගා නදියට බිලිවන්නේ? පාරිශුද්ධ කරුවා වන්නේ ශිවාද නැතිනම් ගංගා නදියද? ඇත්තෙන්ම කියනවා නම් ශිවා පමණයි පාරිශුද්ධ කරුවා වන්නේ. මිනිස්සු තමන්ව බිලි දෙන්නේ දෙවියන්ට පමණයි. දෙවියන් තමන්වම දෙවියන්ට කියා බිලි තී ගන්නේ නැහැ. එය සිදු විය නොහැක්කක්. මමත් දෙවියන් ඔබත් දෙවියන් කියා දෙයක් සිදු විය නොහැකියි. ගංගාවලට ගොස් ස්නානය කරන්න සිදුවන පරිද්දෙන් පරමාත්ම දෙවියන් අපිරිසිදු වන්නේ නැහැ. සර්ව ව්‍යාප්තිය පිළිබඳ වූ සංකල්පය එක් සැනකින්ම අවලංගු කර දැමිය හැකියි. පාරිශුද්ධ කරවන්නේ එකමෙක ශිවා බව ඔබ ඔප්පු කර පෙන්විය යුතුයි. පැහැදිලි කිරීම සඳහා දරුවන් වන ඔබට කරුණු දී තිබෙනවා. කාශී වලදී මේවා තේරුම් කර දීම ඉතාමත් පහසුයි. එමෙන්ම ඒ ඉතාමත් හොඳයි. එහි ශිව දේවාලයක්ම තිබෙන අතර අනිවාර්යෙන්ම කුමන හෝ මොහොතක පැමිණිල්ලත් ඇති. ඔහු කවදාවත් ඔහුගේම කියා ශරීරයක් ලබන්නේ නැහැ. ඇත්තෙන්ම කියනවා නම් දරුවන් රාශියකටම ශිවායන නමක් තිබෙනවා. තවත් සිය දහස් ගණනකට ක්‍රිෂ්ණායන නමත් දී තිබෙනවා. කෙසේ වෙතත් එම ක්‍රිෂ්ණා සිටියේ සත්යුගයේ. ක්‍රිෂ්ණාගේ භක්තිවන්තයින් ක්‍රිෂ්ණාගේ පිළිමයන්ගෙන එය වන්දනා කර කර සිටීවි. ඔවුන් මනුෂ්‍යයෙකු වන්දනා කරන එකක් නැහැ. එම නිසා ක්‍රිෂ්ණා සිටියේ සත්යුගයේ බව ඉන් ඔප්පු වෙනවා. රාධේ ක්‍රිෂ්ණා කියා සිටියේ කවුද කියා හෝ ඔහුන් ඔහුගේ රාජ්‍යයන් පාලනය කළේ කොයි කාලයේද කියා මිනිස්සු දන්නේ නැහැ. පියා දැන් මෙහි ඉඳගෙන දරුවන් වන ඔබට මේවා පැහැදිලි කර කියා දෙනවා. ඔබලා සුවදර්ශන චක්‍රධාරීන්ය. විෂ්ණුට සුවදර්ශන චක්‍රධාරීන් යන නම වැටුනේ කෙසේද කියා කිසිම කෙනෙක් දන්නේ නැහැ. පියා අශාරීරිකයි. විෂ්ණුගේ අතේ ඇති ආභරණ ඔහුට ලැබුණේ කවදාද කියා කිසිම කෙනෙක් දන්නේ නැහැ. මේ සෑම දෙයක්ම නාටකයේ තීරණය වී ඇති දේවල් බව අපට දැන් වැටහෙනවා. භක්ති මාර්ගයේ පින්තූර සෑදූ අය නැමතත් එය ඒ ආකාරයෙන්ම කරාවේ. මේ සෑම දෙයක්ම කල් තබාම තීරණය වුණු දේවල්ය. භක්ති මාර්ගය කල්ප භාගයක් පුරා ගමන් කරන අතර ඥානයේ මාර්ගයේද කල්ප භාගයක් පුරා ගමන් කරයි. ඔබට මේ දේවල් තේරෙනවා. ඔබ දැන් මේවා අසමින්
සතුටට පත් වෙනවා ඇති ඔබලා සැබෑ ආදරවන්තයින් අනිකුත් ආදරවන්තයින් බොරු ආදරවන්තයින් සත්‍ය දේකුත් අසත්‍ය දේකුත් අතර වෙනසක් තිබෙනවා බිරිඳක් තම ස්වාමි පුරුෂයාට ආදරේ කියා අමතනවා ආදරවන්තයන් වන අපට මෙවන් වූ ආදරවන්තයෙකින් වී තිබෙනා බව ඔබ දැන් දන්නවා ඔහු ආදරවන්තයා වගේම පියාවන බවත් සඳහන් කර තිබෙනවා ඔබට අවම වශයෙන් පියාගෙන් උරුමයවත් හිමි වෙනවා ආදරවන්තයකට තම ආදරවන්තයාගෙන් උරුමයක් හිමිවන්නේ නැහැ තමන් ආදරවන්තයක් වශයෙන් සැලකනවාට වඩා දරුවෙක් කියා සැලකීම තුළින් උරුමයේ රසය ඔබට ලබාගත හැකි වෙනවා ශිවාට හැම විටම කියන්නේ බාබා කියලයි ශිව බාබාට කවදාවත් ශිව ස්වාමියා කියන්නේ නැහැ ශිවාගේ නම ජප කරන්න අවශ්‍ය නැහැ ඉතාමත් සරලව බාබාව සිහි කරන්න දරුවන් පැමිණී විට ඔවුන් පියාට අයිති වුණේ කවදාද කියා අසනවා කෙනෙක් දරුවෙක් වෙනතුරු ඔහුට උරුමයක් ලබා ගන්න බැහැ ඔහු මවක් පියාක් වෙනවා එම නිසා ඔබ පෞද්ගලිකවම ඔහුව මුණගැසිය යුතුයි ඔබට විශ්වාසය තිබියදී ඔහුව මුණ නොගැසී ඔබ මිය ගියොත් ඔබට උරුමය දිනා ගන්න බැහැ උරුමය නොලබන අය රාශියක් සිටිනවා ඔහුන් පුරවැසියන්ගෙන් කෙනෙක් බවට පත් වෙනවා පියා කියනවා මොහු එම මවමයි පියාමයි යන විශ්වාසය ඇති විට ඔබ ඔහු ඉදිරියට පැමිණිය යුතුමයි පසුව අන් අයට සේවය කර ඔහුන්වත් ඔබ හා සමාය බවට පත් කරවිය යුතුයි පුරවැසියනුත් උරුමකරුවන්වත් ඔබ නිර්මාණය කළ යුතුයි ගෙදර ඉඳගෙන හිටියට එය සිදුවන්නේ නැහැ ඔබ උත්සාහ දැරිය යුතුයි දරුවන් මේ දේවල් සම්බන්ධයෙන් ඥානයේ සාගරය කලබන්නේ නැහැ ක්‍රිෂ්ණ ලීලා එනම් ක්‍රිෂ්ණාගේ දිව්‍යමය ක්‍රියා ඉතාමත් ප්‍රසිද්ධයි ඒ ක්‍රිෂ්ණාගේ ලීලාව සිදුවන්නේ සත්‍යයේදී ඒවා මෙහි සිදුවෙන්න බැහැ මිනිස්සු කරන්නේ ඒවා අනුකරණය කිරීම පමණයි දිව්‍ය ලෝකේ මොන වගේ දේවල් තිබේවිද මොන විදිහේ මාලිකා නිර්මාණයේ වේවිද කියා දරුවන් මොන ඔබට දැන් අවබෝධ කරගත හැකි එහි ඇති දේවල් ගැන අහන්නවත් එපා ඔබගේ කටට කෙල උනන්න පටන් ගනීවි පියා දන්නේ සතුටම පමණයි ඔබ දුක සඳහා පියාව ගෙන්වන්නේ නැහැ ලෝකය පුරා මහ දුකක් පැතිරී තිබෙනවා පවුලක ලේනි කෙනෙක් ඉතාමත් කරදරකාරී කෙනෙක් නම් එය මුළු පවුලම උඩු යටිකුරු කර දමනවා එවන් පවුල් ගණනාවක් බාබා දැක තිබෙනවා දැන් තව ඉතිරි වී ඇත්තේ ඉතාමත් කෙටි කාලයයි පියාට අයිති වෙන්න එවිට ඔහු ඔබට උදව් කරාවේ කෙනෙක් උරුමක් කරුවෙක් වුණේ නැතිනම් උරුමය දෙන කෙනාගේ උදව්ව ඔහු ලබා ගන්නේ කෙසේද පියා කියනවා බය වෙන්න එපා ධනවත් මිනිස්සු සිටින්නේ බියෙනුයි
මේ නිසා තමයි දානේ කරන්නා භක්ති මාර්ගයේදී ඔබ මාගේ නාමයෙන් දුප්පත් මිනිසුන්ට දාන මාන ආදිය දුන්නා එමෙන්ම ඒට අනුකූල වූ උපද්ද ඔබට ලැබුණා දැන් මම ඔබට කෙලින්ම කියන්නේ මට අයිතිවන්න මම ඔබගේ අධිරාජ්‍ය වාසනාව ලබා දෙන්නම් ශිව බාබාට ගොඩනැගිලි ආදිය හදන්න අවශ්‍ය නැහැ මිනිස්සු ඔබගෙන් අසනවා සියලු ගොඩනැගිලි ආදී විනාශ වෙන්න තිබුණායකේ ඇයි ඔබ මේ බොහෝ ගෙවත් ඇදුවේ හොඳයි එහෙනම් අපි කොහෙද ඉන්නේ අවසාන කාලයේදී එන දරුවනුත් මෙහි පැමිණ මෙහි ජීවත් විය යුතුයි අවසානයේ වන විට ඔබට නොයෙකුත් සිදුවීම් පෙනෙන්නට පටන් ගනීවි නමුත් ඔබ සතුටින්ම සිටිනු ඇත කාලයේ ටිකෙන් ටික ළඟා වෙන්න වෙන්න බාබා මගින් ඔබට දර්ශන රාශියක් ලැබෙන්න පටන් ගනීවි ආධාර කරුවන් වශයෙන් සිටි අය අවසානයේ වන තෙක්ම සතුටින් සිටිනු ඇත දුක දැනෙන මොහොතකදී පවා ඔහුන් මහත් සතුටක් අත්විඳිනු ඇත එම සතුට ඉතාමත් අරුම පුදුමයි ඔබ පාකිස්තානයේ සිටින අවිට ඉතාමත් සැප පහසු ජීවිතයක් ගත කළා පාරාදීසය තුළ විවාහ මංගල්‍ය සිදුවන්නේ කෙසේද ලක්ෂ්මී නාරායන ගී රාජ්‍යයෙන් ඉදිරිපිටට යන්නේ කෙසේද වැනි දේ ගැන ඔබට බාබා දර්ශන රාශියක් ලබා දී තිබෙනවා කටු මල් බවට පත් කරවීම සඳහා ඔබ දිගටම බාබාට උදව් කළොත් ඔබට තවත් දර්ශන ලැබේවි දරුවෙක් දෛවයන්තර සිටේ විට පියාගෙන් උදව් ලැබෙනවා කියා සඳහන් වී තිබෙනවා ලෝකේ මේකන දන්නේ නැහැ දරුවන් රාශියක් සිටින නිසා ඔවුන්ට අනිවාර්යයෙන්ම මවක් හා පියෙක් සිටියේ යුතුයි දරුවන්ට සතුටක් ලැබෙන්නේ ඔහුගෙනුයි මේ ප්‍රශංසාව ලියා ඇත්තේ ලෞකික දෙමාපියන් ගැන නොවේ දරුවන් රාශියක් සිටින්නේ කෙසේද කියා ඒ ගැන ඔබට ඔබගේ ඇස්වලින්ම දැනගත හැකි වේවි දෙවියන් පියා තමයි නිර්මාණ කරවන්නේ ඔහු ඔබව නිර්මාණය කරනා විට ඔබව ඔහුට අයිති කරගන්නවා කවුරු මගින්ද මෙම ඉපදීම කටින් සිදුවන ඉපදීමකි මෙය පැහැදිලි කිරීම ඉතාමත් පහසුයි දැන් ඔබ පියාගේ ඔඩොක්කුවට පැමිණ සිටිනවා පසුව දේවතාවරුන්ගේ ඔඩොක්කුවට යාවි පියාගේ ඔඩොක්කුව මත ඉඳගෙන අපි සතුටේ දේශයේ වෙත යන්නෙමු යක්ෂයින්ගේ ඔඩොක්කුව මත සිටිනා විට අප යැවෙන්නේ දුකින් පිරි දේශයේ වෙතටයි හොඳින් මෙම මන්ත්‍රය මතක තබා ගන්න බැඳීම් වල බැඳී සිටිනා ගෝපිකාවරුන් කන්ලව් කරනවා එම නිසා ඔවුන් වෙනුවෙන් කුමන හෝ ආකාරයක උත්සාහයක් දැරිය යුතුයි පොඩි පොඩි ගම්මාන වලට බාබාට යන්න බැරි වේවි බාබා දරුවන් මුණ ගැසෙන්නේ ලොකු නගරවලදීය ඔහු එහි ආ යුතුයි තමන්ව කැප කරවිය යුත්තේ කෙසේද කියා ඔබට පැහැදිලි කර කියා දී තිබෙනවා ජනක් රජතුමා සෑම දෙයක්ම එලෙස කැප කළා පසුව භාරකරුවෙක් වශයෙන්
සෑම දෙයක්ම රැක බලා ගන්න කියා ඔහුට කිව්වා. ඔබ අනිවාර්යෙන්ම ඔබගෙන් නිර්මාණය වුණු නිර්මාණයේ රැක බලා ගත යුතුයි. ඔබ ජීවාත්මයන් බාර කරවන ලෙස සලකන්න. මායා රාවණ කරන්නේ දුක් දීමයි. මේ නිසා රාවණ වෙනුවෙන් සෑදුණු දේවාලයක් ඇත්තේ නැහැ. කොහොම නමුත් මිනිස්සු පඹයෙක් සාදනවා. රාවණ විශාල ලෙස අපව දුකට පත් කරවා තිබෙනවා. රාවණ දෙන දුක් විශාල වෙන්න වෙන්න මිනිස්සු සෑම වසරයකම ඒහා විශාල වූ පඹයෙක් සාදනවා. ශිව බාබා ඔබට සතුට දී තිබෙනා නිසා ඔහුගේ දේවාලය ඉතාමත් ඉසුරුමත්. දුක් දෙන රාවන් වෙනුවෙන් සෑදුණු දේවාලයක් තිබෙන්න බෑ. මිනිස්සු ඔහුව සම්පූර්ණයෙන්ම විනාශ කර දමනවා. එවිට ඔහුගේ කිසිම දෙයක් පෙනෙන්නේ ඉතිරි වන්නේ නැහැ. ශිව බාබාගේ දේවාලය නම් පෙනෙන්න තිබෙනවා. ඔහුව ඉතාමත් හොඳින් වන්දනා කරනවා. ඇත්තෙන්ම කියනවා නම් සදා වන්දනාවට පාත්‍රවන්නේ එකම එක ඒකායන ශිව බාබා මිසක් වෙන කිසිම කෙනෙක් නොවේ. පසු ඔබ එම වන්දනා ලබන තත්වයෙන් වන්දනා කරන තත්වයට පත් වෙනවා. අච්චා සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමුවන දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ධාරණය සඳහා සාරාංශය අංක 1. පියා පිළිබඳ වූ ස්මරණයෙන් ඉඳිමින් සෑම කෙනෙක්ටම පියා ගැන සිහි කරවන්න. දිගටම මෙම දානය සිදු කරන්න. තමාව පියා වෙත කැප කරවා සෑම දෙයක්ම බාර කරුවෙක් ලෙසින් රැක බලා ගන්න. අංක 2. සෑම නළුවෙකුගේම චරිතයේ දෙස නොබැදි නිරීක්ෂකෙක් ලෙසින් බලන්න. තමන් දැන් තමාගේ චරිතය සම්පූර්ණ කර සතුටින් නිවස වෙත යනවා යන අවධානය නිරන්තරයෙන් තබා ගන්න. බාබගේ වරදානය ඔබ පියාට සමාන වීමෙන් ආශිර්වාද පිළිරුවක් වී ඔබගේ පරිසමාප්ත සහ පරිපූර්ණ ස්වરૂපයෙන් සියලු දෙනාටම සෑම විටම ආශිර්වාද ලබා දෙත්වා. පියාය විස්තර කරනවා දේවතාවියන් සහ දේවතාවරු ආශිර්වාද ලත් අයන ස්වરૂපයෙන් විශේෂින් භාරතයේ සී කරයි. කෙසේ වෙතත් ආශිර්වාද ලත් ප්‍රතිමූර්ති වීමට හැකිවන්නේ පරම පියාට සමානවන සහ ඔහුට සමීපව සිටින අයට පමණයි. ඔබ විටක පියාට සමානවන අතර විටක පියාට සමාන නොවන අතර උත්සාහ දරන්නෙක් නම් ඔබට ආශිර්වාද ලත් ප්‍රතිරුවක් විය නොහැක. පියා සෑම විටම ඔහුගේ අංග සම්පූර්ණ සහ පය සමාප්ත ස්වරූපයේ සිටින බැවින් ඔහුට උත්සාහ දැරීමට අවශ්‍ය නැත. ඔබ ඔහුට සමානව රැඳී සිටින විට එනම් ඔබගේ පරිසමාප්ත සහ අංග සම්පූර්ණ ස්ථිතියේ
ඔබ සිටින විට ඔබ ආශිර්වාදලත් ප්‍රතිපුවක් ලෙස හැඳින්වෙයි. අද බාපගේ පාඨය ස්මරණී තීව්‍ර තරංගී දිව යන්න. එවිට ඔබ පරම පියාගේ ගෙලවටා මල්දමේ ජයග්‍රාහි පබළුවක් වෙයි. ॐ शांति।